දානවර මල්ලට. ඒ දාන හේතුව තමයි අතරමඟ ඉන්න කන්තලේ හරියේ හබරණ දක්වා ගෙවල් වල කටුමැටි ගහපු පුංචි ගෙවල් වල ඉන්න දරුවෝ පාරට බැහැලා අපේ සන්නද්ධ රතපෙළට අතවන්නන්න පුරුදු වෙලා හිටියා. අපි අර බස් එක නවත්තලා අර කැම්පස්වල හතක් අටක් කර දරුවන්ට දීලා අන්න එහෙම මිනිස්සු තමයි එදා ත්‍රිවිධ හමුදා සාමූහිකයේ හිටියේ. ඒ මිනිස්සු තමයි අද විශ්‍රාමිකයින් වෙන්නේ. ඒ විශ්‍රාමිකයින් තමයි අද ජාතික ජන බලවේගයත් එක්ක එකට එකතු වෙලා ඉන්නේ. ඒ විතරක් නෙමෙයි, අපිට මතකයි ඉස්තර සතුරු හමුදාවේ සොල්දාදුවෙක් තුවාලුනාම ඒ සොල්දාදුව අපේ රෝහලට අරගෙන එනවා. ඒ අරගෙනවම අර සංවිධන යන්ත්‍රයකින් අපිට දැනුම් දෙනවා සතුරු හමුදාවේ සොල්දාදුවෙකුට ලබා දීම සඳහා අසවල් වර්ගයේ ලේ අවශ්‍යයි කියලා. අපි කවදාවත් තවත් සතුරු හමුදා සොල්දාදුවෙක් ලේ ගත්තේ නැහැ. අපි ගිහිල්ලා හතර දෙනා ගිහිල්ලා පෙළ හදනවා. අපි ඒ සහෝදරයට ලේ දීලා අපි ඒ සහෝදරයගේ ජීවිතේ බේරගෙන තියෙනවා සතුරගේ පවා. ඒ විතරක් නෙමෙයි, අපි සතුරු හමුදාවේ සොල්දාදුවෙක් අපේ අතින් මිය ගියාට පස්සේ ඒ මෘතදේහය රතු කුලසට වාර දෙනකොට අපි කඳවුරේ අපිට තිබ්බ හොඳම ඇඳුම ඇඳගෙන අපි පෙළ හදලා අර සතුරු හමුදාවේ සොල්දාදුවට ගෞරවයෙන් ආචාර කරලා තියෙනවා. එහෙම විනයගරුක මිනිස්සු තමයි එදා මේ ත්‍රිවිධ හමුදාවේ හිටියේ. ඒ විනයගරුක මිනිස්සු අද විශ්‍රාමිකයි. ඒ විශ්‍රාමික මිනිස්සු ඉන්නේ කොහෙවත් නෙමෙයි, 90%ක් ඒ විශ්‍රාමික ත්‍රිවිධ හමුදා සාමූහිකයේ සමාජිකයින් ඉන්නේ අද ජාතික ජන බලවේගයත් එක්ක. අපිට එහෙමින් අවශ්‍යතාවයක් තියෙනවා, අපිට එහෙමින් යුතුකමක් තියෙනවා. ඒ යුතුකම තමයි අපි විඳපු අත්දැකීම් සතුටදායක අත්දැකීම් නෙමෙයි. අපි විඳපු කටුක කුර වේදනාවන් මේ වගේ තැන්වල කියන්න පුළුවන් දේවල් නෙමෙයි. අපිත් එක්ක එකට හමුදාවට ගිහිපු හැමෝම අපිත් එක්ක විශ්‍රාම ආවේ නැහැ. ඒ අවණන් අද ඉන්නේත් අපිත් එක්ක. ඒ හැමෝම ආවේ නැහැ. ඒ හැමෝම ඔය ගොඩක් අය තමන්ගේ ජීවිතයෙන් වන්දි ගෙව්වා මේ කුරුර පාරකය නිර්මාණය කරපු යුද්ධයක් හින්දා. සමහරු තමන්ගේ විවාහ මංගල උත්සවයට නිවාඩු වෙනකොට අතරමඟදී තමන්ගේ ජීවිතයෙන් වන්දි ගෙව්වා. සමහරු තමන්ගේ කොළඳුල් දරුවා හම්බෙන්න නිවාඩු වෙනකොට දරුවට වයිෆ්ට දරුවා හම්බෙන්න ප්‍රසූත නිවාඩු වෙනකොට අතරමඟදී ජීවිතයෙන් වන්දි ගෙව්වා. සමහරු තමන්ගේ දරුවා හම්බෙලා ඒ දරුවගේ මූණ බලන්න මගේ නිවාඩු වෙනකොට මගදී තමන්ගේ ජීවිතේ නැති වුණා, සතුරු ප්‍රහාරයට ලක් වෙලා මිය ගියා, මූදුපත් වුණා. ඒ වගේ කෲර කටුක වේදනාවන් හදවතේ තියෙන මිනිස්සු වශයෙන් අපි කැමති නැහැ නැවත මේ මහ පොළොවේ යුද්ධයක් ඇති වෙනවට. ඒ යුද්ධයක් ඇති නොවේවා කියන ප්‍රාර්ථනාව අපේ හදවතේ තියෙනවා. ඒ ප්‍රාර්ථනාව පමණක් වුණාට ඒක ඉෂ්ට වෙන්නේ නැහැ. ආදරණීය අම්මේ තාත්තේ සහෝදරිය. ඒ නිසා ඒ ප්‍රාර්ථනාව යථාර්ථයක් කරගන්න නම් නැවත ජාතිවාදී අරගලයක් මේ රට තුළ ඇති නොවෙන්න නම් ඒ ජාති සියලු ජාතීන් එක්සේසත් කරන්න පුළුවන්, සියලු ජාතීන් අතර සමගිය ගොඩනගන්න පුළුවන් පාලනයක් මේ රටේ නිර්මාණය කරන්න ඕන. අපිට විශ්වාසයක් තියන්න පුළුවන් එහෙම පාලනයකට. අපිට එහෙම බලවේගයකට විශ්වාස කරන්න පුළුවන් එකම බලවේගය තමයි ජාතික ජන බලවේගය. ඒ නිසා තමයි විශ්‍රාමික ත්‍රිවිධ හමුදාව සාමූහිකයක් විදිහට එකතු වෙලා ජාතික ජන බලවේගයට සහයෝගය දෙන්නේ. මෙතන ඉන්න අම්මලා තාත්තලට මට කියන්න පුළුවන් මෙහෙම, අපිට විතරද ඒ අත්දැකීම් තියෙන්නේ? අපිට විතරද ඒ කටුක අත්දැකීම් තියෙන්නේ? ඔබ අද හෙට පොළට ගිහිල්ලා බලන්න, පොළට ගිහිල්ලා බැලුවම එළවලු ග්‍රෑම් 250 මිල අහලා ගන්න නැතුව ආපහු යන අය දකින්න නැද්ද? තමන්ගේ අම්මට තාත්තට සස්ත ජනනයක ගන්න ගිහිල්ලා මිල බලලා ආපහු රාක්කෙන් තියන අය දකින්න නැද්ද? දරුවට බිස්කට් පැකට් එක අරගෙන නෙස්ට මෝල් පැකට් එක අරගෙන අතට අරගෙන බලලා ඒකේ මිල දැක්කට පස්සේ ආපහු රාක්කෙන් තියන අපේ ඇස් දෙකට පේන්නේ නැද්ද? අපි ඒව දකින්න නැද්ද? අපිට ඒව හදවතට නොදැනෙනවා නම් අපි මිනිස්සුද? මං අහන්නේ අපි මිනිස්සු වෙන්න පුළුවන්ද අපිට? එනස්තෝ ඡේගවරගේ කියමනක් තියෙනවා, තමන් ඉදිරි පිට කුජලේකට ගහන කනේ පාරේ වේදනාව තමන්ට නොදැනෙනවා නම් තම මිනිස්සෙක් නෙමෙයි. අපි මිනිස්සුද? අපිට අර වේදනාව නොදැනෙනවා නම් අපි හලක් වෙනවා. ඇතැම් කලා නිර්මාණ පවා බිහි වෙනවා අර වගේ කටුක වේදනාවන් ඇස් දෙකට දකින සංවේදී මිනිස්සු අතරින්. 70 දශකයේ හිටපු සිසිර සමරකෝන් කියන මහත්මයා, රත්නායක ඩිපෝවේ වැඩ කරපු කොන්දොස්තර මහත්මයා, එක දවසක් කාර්මික විද්‍යාලය කොළඹ කාර්මික විද්‍යාලය අසල තමන්ගේ ඩබල් ඩෙකර් බස් එක නවත්තලා තියෙනකොට දකිනවා ඒ පල්ලෙහා ලෑලි තට්ටුවක රෝදහය කරපු ලෑලි තට්ටුවක වයස්ක පොජ්ජලෙක් ඉන්නවා, සමත්තු මහන කුඩමහන. ඒ සංවේදී දසන වගේම තවත් ඊටත් වඩා සංවේදී දසන දකිනවා ඒ කරත්තේ තල්ලු කරන් ඉන්නේ පුංචි දරුවෙක්, පාසල් යන වයසේ පුංචිම දරුවෙක්. ඔහුගේ හිතට ඒ වෙලාවේ දැනුණු සංවේදී සිතුවිල්ල ඔහුගේ බස් ටිකට් තියෙන පොතේ පිටිපැත්තේ ලියනවා නිසඳක් විදියට, කැරකෙන රෝදේ පුංචි කරත්තේ ඉඳගෙන මං ඉන්නේ පදික වේදිකා පසුකර යන්නට තල්ලු කරන්න පුතේ. අර ඒ හදවතට දැනුණු සංවේදී සිතුවිල්ල තමයි ඔහුගේ නිසඳ ලියන්නේ. ඒක තමයි පසුකාලීන ගීතයක් වුණේ.
දැන් අපි ඒ වගේ සංවේදී සිදුවීම් කීයක් දැකලද්ද? දැන් අපිට නිසඳසක් කියන්න බැරි වෙයි, අපිට ගීතයක් කියන්න බැරි වෙයි. හැබැයි ආදරණීය අම්මේ තාත්තේ සහෝදර සහෝදරිය, අපට දැන් අවස්ථාවක් තියෙනවා. අපිට අවස්ථාවක් ඇවිල්ලා තියෙනවා. ලබන සැප්තැම්බර් 21 වෙනිදා අපි ඡන්ද පත්‍රිකාව අතට අරගෙන ජාතික ජනබලවේගයේ මාලිමාව ලකුණ ඉදිරියෙන් ජාතික ජනබලවේගයේ ජනාධිපති දූර අපේක්ෂක අනුර කුමාර දිසානායක සහෝදරයාගේ නම ඉදිරියෙන් අපි අපේ කතිරේ සලකුණු කළා. අපිට මෙච්චර කල් දෙනිච්චේ සංවේදී වේදනාවන්, කුවර කටුක වේදනාවන් අපේ හදවතින් පිට අරගලා යන්න සලස්තමු. අපි අපේ යුතුකම් ඉටු කරමු. ඒ වෙනුවෙන් එකතු වෙමු. ඒ වෙනුවෙන් සමගියෙන් පෙළගැහෙමු. ඒ වෙනුවෙන් සංවිධානය වෙමු. තවත් අය දැනුවත් කරමු. දැනුවත් කළා අපි ජයග්‍රහණය කරමු. අපේ අනාගතයේ, අපේ දරුවන්ගේ අනාගතයේ කවුරු හරි කාගේ හරි දෑතින් හදලා දෙනකන් ඉන්නේ නැතුව ඒ අනාගතයේ අපේ මේ දෑත්වලින් නිර්මාණය කරමු. හෙටින් උදා වෙන ලෝකය හැමෝටම සුවදායක ලෝකයක් බවට පත් කරමු. ඒ ආරාධනාව ඔබකින් කරමින් මම මගේ කතාව අවසන් කරනවා. ජාතික ජනබල වේගයට දය වේවා. අපේ රටේ සියලු ජනතාවන්ට ජය වේවා. ජාතික ජනබල වේගයේ ජනාධිපති දූර අපේක්ෂක ආදරණීය අනුර කුමාර දිසානායක සහෝදරයාට ජය වේවා. ජය වේවා. ජය වේවා.